Hello friends, welcome back to another gameplay video. අද ප්ලේ කරන්න යන්නේ Driving Simulator Sri Lanka. අද වෙනන් ඉන්නේ රහස් දෙයක් තියෙනවා මේ ගේම් එකේ. ඔයගොල්ලෝ මැප් එක දාන් යන්න ඕනේ. මේ මැප් එක වෙන මැප් එකක් නෙවෙයි, මේ මොකක්ද මම මතක නෑ මැප් එක දාන්න කට්ටිය. මේ කඳුළු හදන මැප් එක. ඒ කිව්වේ මෙන්න මේ ගෙදර. අන්න ගෙදරට පල්ලෙහා මෙන්න මේ ගෙදර. මේ ගෙදර තියෙනවා මෙන්න මෙහෙම දෙයක්. මේ ග්‍රැෆික් උඩරිම වැඩි කරලා තියෙන්නේ බොඳ මේවා තමයි පේන්නේ. දන්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න මීට කලින් දැකලා තියෙන කට්ටිය මේ අර තියෙන රහස. මෙන්න මේ ලේබල් එක මොකද්ද මේකේ ඉස්සරහ? තව ගෙදරක එහෙම තියෙනවා. අපි බස් එක ස්ටාර්ට් කරන් යන් බලන්න. ඒක දුර යන්න තියෙන්නේ. ඉතින් මං දන්නවා රහස් ගොඩාක් තියෙනවා ගේම් එකේ. තව රහස් ටිකක් තියෙනවා. ඒ රහස් ටික තව එවුන් ගේන්න කලින් ගේන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවද? මෙන්න මේ ගෙදර තමයි ඊළඟ රහස තියෙන්නේ. අර තියෙන්නේ ඒක. එහෙනම් කොල්ලෝ තව ගෙදරක තියෙනවා ඒ රහස. ඒ හම්බෙමු ගිහින්. බස් එක රිවර්ස් කරලා යන්න ටක් ගාලා. රිවර්ස් එකට යන්, රිවර්ස් එකෙන් රිවර්ස් එකට යනවා, රිවර්ස් එකෙන් රිවර්ස් එකට යනවා, තාම යනවා, තාම යනවා. ඉවර යන්නේ, ඉවර යන්නේ, තාම නෑ. ඊළඟට තියෙන ගේ තමයි මෙන්න මේ ගේ. මෙන්න මේ ගෙදර තියෙනවා. අර ගෙදර දෙපැත්තම තියෙනවා. හරි. එහෙනම් කොල්ලෝ අදට මේ රහස ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා. ඊළඟ රහස ටික ගේනවා. එතකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.